ඔයත් කවුරු හරි දැක්කොත් එහෙම ඒ කෙනාගේ තියෙන දෙයක් බලලා ආ ඒක මට නෑනේ කියලා හිතන කෙනෙක්ද? සමහර විට එයාට උපාධියක් තියෙනවා මට නෑ. සමහර විට එයාට වාහනයක් තියෙනවා මට නෑ. සමහර විට එයා ඉගෙනගෙන තියෙනවා මම ඉගෙනගෙන නෑ. සමහර විට එයා ලස්සනයි මම ලස්සන නෑ. සමහර විට එයාට හොඳ දුවල පුතාලා ඉන්නවා මට එහෙම අය නෑ. සමහර විට එයාලා කසාද බැඳලා මම කසාද බැඳලා නෑ. සමහර විට එයාලා සල්ලි තියෙනවා මට නෑ. ඇයි ඔක අනිත් පැත්තට හිතන්න බැරි? ඔයාට තියෙන එයාලට නැති දේවල් ගැන පොඩ්ඩක් බලන්නකෝ. නිකමට ඔයාට නිතරම එහෙම කම්පෙයාර් කරන්න හිතන කෙනෙක් දිහා බලලා ඔයාට තියෙන එයාලට නැති දේවල් මොනවද කියලා බලන්න. කවුරු හරි දැක්කොත් මේ ක්‍රමයට බලන්න පුරුදු වෙන්න. බලන්න කොයි වගේ වෙනසක් ඔයාට වෙනවද කියලා ජීවිතේ. එයාට තියෙන මට නැති දේවල් නෙවෙයි, මට තියෙන නමුත් එයාට නැති. මෙතනින් එහාට ප්‍රැක්ටිස් කරන්න ජීවිතේ ලොකු වෙනසක් වෙනවා මේ වැඩේ දිගටම කරන් යන කෙනෙක්. හොඳට බලන්න. මට තියෙන එයාට නැති දේවල් මොනවද? මං ඒවා තිබිලා මං කොච්චර වාසනාවන්ත වෙලා තියෙනවද? ඒවා තියෙන නිසා මම එයාට වඩා කොච්චර සතුටින් ඉන්නවද? ඔයාට නොපෙනිච්ච දේවල් ගොඩක් ඔයාට පේන්න පටන් ගන්නවා. අනිවාර්යයෙන්. ජය.